මේ වීඩියෝ එක බලන ගොඩක් අය අනිවාර්යෙන්ම රැකියාවක් කරන අය වෙන්න ඕනේ. ඉතින් කොහොමද රැකියාවන් ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? ලෝකෙ කොච්චර රැකියාවන් වර්ග තියෙනවද? ඒ රැකියාවේ තියෙන කටයුතු ගැන මොනවද ඒකේ කරන්න තියෙන්නේ? මෙන්න මේ වගේ විස්තර ඔයා කොහොමද ඉංග්‍රීසියෙන් තව කෙනෙක්ට කියන්නේ? හිතන්නකො ඔයා විදේශ රටකට ගියා කියලා ඔයාට අවශ්‍ය රැකියාව ගැන ඔයා තව කාගෙන් හරි අහන්නේ කොහොමද? ඉතින් මේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ සාකච්ඡා කරනවා. වීඩියෝ එක මගහැර ගන්න එපා. එක තප්පරයක්වත් වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී ඉන්න. ඔයාට ඕනෑම රැකියාවක් ගැන ඉංග්‍රීසියෙන් කතා කිරීමේ හැකියාව ලැබෙනවා. accountant කියන්නේ ගණකාධිකාරීතුමාට ඔෆිස් එකේ සාමාන්‍ය මුදල් සම්බන්ධයෙන් ගිණුම් සම්බන්ධයෙන් කටයුතු කරන්නේ මේ accountant. එහෙම නැත්නම් ගණකාධිකාරීවරයා. actor එහෙම නැත්නම් actress. actor කියන්නේ නළුවාට රංගන ශිල්පියාට actress කියන්නේ රංගන ශිල්පිනියකට. මේගොල්ලෝ තමයි චිත්‍රපටිවල එහෙම නැත්නම් නාට්‍යවල YouTube එකෙත් රඟපාන්නේ මේ actor එහෙම නැත්නම් actressලා තමයි. ආකිටෙක්ට් කියන්නේ ගෘහ නිර්මාණ ශිල්පියාට නැත්නම් වාස්තු විද්‍යාඥයාටත් ආකිටෙක්ට් කියලාම තමයි කියන්නේ. එයා තමයි බිල්ඩින් එහෙම නැත්නම් ගෙවල් ඩිසයින් කරන්නේ. ඇස්ට්‍රොනොමර් කියලා කියන්නේ තාරකා විද්‍යාඥයාට එහෙම නැත්නම් ගගනගාමියාටත් අපිට කියන්න පුළුවන්. මෙයාලා තමයි තාරකා සහ විශ්වය ගැන අධ්‍යයනය කරන්නේ. ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්නේ. author කියන්නේ කතුවරයාට. මේගොල්ලෝ තමයි පොත් එහෙම නැත්නම් novels වගේ දේවල් නවකතා ලියන්නේ මේ කතුවරු. බේකර් කියන්නේ පාන් වෙලෙන්දට සරලවම ගත්තොත් බේකරිය කර්මාන්ත ආයතනවල වැඩ කරන අයට තමයි බේකර් කියලා කියන්නේ. බ්‍රික්ලේයර් ඔයා මේ වචනේ අහලා නැතුව ඇති. බ්‍රික්ලේයර් කියලා කියන්නේ ගෙවල් බඳින්නට. බ්‍රික් කියලා කියන්නේ ගඩොල් පාවිච්චි කරලා ගෙවල් බඳින්නට තමයි බ්‍රික්ලේයර් කියලා කියන්නේ. බස් රථ පදවන රියදුරාට තමයි බස් ඩ්‍රයිවර් කියලා කියන්නේ. බුචර් කියන්නේ මස් විකුණට මස් වෙලෙන්දට. කාපෙන්ටර් කියන්නේ වඩු කාර්මිකයාට. මෙයා ලී භාවිතා කරලා ගෙවල් හදනවා, විවිධ ගෘහ භාණ්ඩ හදනවා. චෙෆ් එහෙම නැත්නම් කුක් කියලාත් කියනවා. චෙෆ් එහෙම නැත්නම් කුක් කියන්නේ කෝකියට සිංහලෙන් අරක් කැමිය කියලාත් කියනවා. සාමාන්‍යයෙන් හොටෙල් වල මෙයාලා තමයි කෑම හදන්නේ. ක්ලීනර් කියන්නේ පිරිසිදු කටයුතු කරන්නට නැත්නම් පිරිසිදු කරන්නට තමයි ක්ලීනර් කියන්නේ. ආයතනවල එළිය සුද්ධ කරන වැඩ තමයි මෙයාලා සාමාන්‍යයෙන් කරන්නේ. ඩෙන්ටිස්ට් කියන්නේ දන්ත වෛද්‍යවරයාට. ඔයාලගේ දත් සම්බන්ධයෙන් තියෙන ගැටලු වලට මෙයා තමයි ප්‍රතිකාර කරන්නේ. ඩිසයිනර් කියන්නේ මෝස්තර නිර්මාණකරුවට. ඔයාට මොකක් හරි දෙයක් ඩිසයින් කරගන්න ඕන නම් මෙයාට කියලා වඩා ඩිසයින් කරගන්න පුළුවන්. ඩොක්ටර් කියන්නේ දොස්තර මහත්තයාට එහෙම නැත්නම් වෛද්‍යවරයාට අපි සාමාන්‍යයෙන් කියන විදිහට. ඩස්මන් එහෙම නැත්නම් රිෆියුස් කලෙක්ටර් කියලාත් කියනවා. මේගොල්ලෝ තමයි කුණු අදින කටයුතු කරන්නේ. ඉලෙක්ට්‍රීෂියන් කියන්නේ විදුලි කාර්මිකයාට නැත්නම් විදුලි ශිල්පියාට. විදුලි කටයුතු කරන ඉලෙක්ට්‍රික් සම්බන්ධ සර්කිට් සම්බන්ධ කටයුතු කරන්නේ මේ පුද්ගලයා. ඉංජිනියර් කියන්නේ ඉංජිනේරුවට. ගොඩනැගිලි සම්බන්ධයෙන් දේවල් ඩිසයින් කරන්න, මැෂින් සම්බන්ධයෙන් දේවල් ඩිසයින් කරන්න වගේ ගොඩාක් වැඩ මේ ඉංජිනේරුවෙක් විසින් කරනවා. ෆැක්ටරි වර්කර් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කර්මාන්ත ශාලාවක වැඩ කරන සේවකයාට. ෆාමර් කියන්නේ සරලව ගොවියට. මේගොල්ලෝ වැඩ කරන්නේ ගොවිපලක. සාමාන්‍යයෙන් සත්තු ඇති කරනවා වෙන්නත් පුළුවන්, වගා කටයුතු කරනවා වෙන්නත් පුළුවන්. මේ කොයි දේ කළත් අපි කියන්නේ ෆාමර් කියලා. ෆයර්මන් එහෙම නැත්නම් ෆයර්මන් නැත්නම් ෆයර් ෆයිටර් කියන්නේ ගිනි නිවන කටයුතු සිදු කරන කෙනාට. ෆිෂර්මන් කියන්නේ දීවරයට. මෙයා කරන්නේ මාළු අල්ලන එක. ෆ්ලොරිස්ට්
ෆ්ලොරිස්ට් කියන්නේ මල් කරුවට සිංහලෙන් මෙයා කරන්නේ ඩෙකරේෂන් කරන්න අවශ්‍ය මල් එක්ක වැඩ කටයුතු කරන එක. ඔයාට මොනවා හරි මල් දාලා සරස ගන්න ඕන නම් ඔයා කතා කරන්න ඕනේ ෆ්ලොරිස්ට් කෙනෙක්ට. ගාඩ්න කියන්නේ වතු කම්කරුවට නැත්නම් ගෙවතු සකස් කරන්නට අපි උයන් පල්ලා කියලාත් කියනවා. මෙයා සාමාන්‍යයෙන් කරන්නේ ගාඩන් එක ක්ලීන් විදිහට තියාගන්න අවශ්‍ය කටයුතු කරන එක. හෙයා ඩ්‍රෙසර් කියන්නේ කොණ්ඩය සකස් කරන කෙනාට. ඔයාගේ කොණ්ඩය කපලා අවශ්‍ය විදිහට ස්ටයිල් කරලා සකස් කරන්නේ හෙයා ඩ්‍රෙසර්. ජර්නලිස්ට් කියන්නේ සාමාන්‍යයෙන් පුවත්පත් කලාවේදියාට එහෙම නැත්නම් ලිපි සම්පාදකයාට. මෙයා තොරතුරු එකතු කරලා පුවත්පත් වලට බොහෝ දුරට ලිපි ලියනවා. ජජ් කියන්නේ විනිශ්චයකරුවට. මේගොල්ලෝ ඉන්නේ උසාවියේ. ඒගොල්ලෝ උසාවියේ නඩු බලලා ඒවට අවශ්‍ය විනිශ්චයන් ලබා දෙනවා. ලෝයර් කියන්නේ නීතිඥයාට නැත්නම් නීතිවේදියාට. මේගොල්ලෝ තින්නේ උසාවියේ නඩු වෙනුවෙන් පෙනී හිටින්නට. ලෙක්චරර් කියලා කියන්නේ කතිකාචාර්යවරයාට. මේගොල්ලෝ සාමාන්‍යයෙන් විශ්වවිද්‍යාලවල තමයි ඒගොල්ලන්ගේ දේශන පවත්වන්නේ. ලයිබ්‍රේරියන් ඉන්නේ පුස්තකාලයේ. පුස්තකාලාධිපතිට තමයි ලයිබ්‍රේරියන් කියන්නේ. සාමාන්‍යයෙන් මේගොල්ලෝ පුස්තකාලවල තමයි වැඩ කරන්නේ. ලයිෆ් ගාඩ් කියන්නේ ජීවිත ආරක්ෂකයාට. සාමාන්‍යයෙන් ස්විමින් පූල් වල එහෙම නැත්නම් බීච් එකේ මේගොල්ලෝ ඉන්නවා මිනිසුන්ගේ ආරක්ෂාව තහවුරු කරන්න. මැකැනික් කියලා කියන්නේ යාන්ත්‍රික ශිල්පියාට. බොහෝ දුරට මැෂින් වෙන්න පුළුවන් නැත්නම් වාහන වෙන්න පුළුවන්. ඒවා නිවැරදි කරන්නේ, ඒවා කැඩුනාම සකස් කරන්නේ මේ යාන්ත්‍රික ශිල්පියා. මොඩල් කියන්නේ මෝස්තර නිරූපකයාට. මේගොල්ලෝ විවිධ වර්ගයේ මෝස්තර ෆැෂන් මොඩලින් විදියට ඉදිරිපත් කරනවා. නිවුස් රීඩර් කියන්නේ පුවත් කියවන්නාට. සාමාන්‍යයෙන් දිනපතා යන පුවත් ටෙලිවිෂන් එකේ එහෙම නැත්නම් රේඩියෝ එකේ කියවන්නේ මේ නිවුස් රීඩර්ස්ලා. නර්ස් කියන්නේ හෙදියට එහෙම නැත්නම් සාත්තුකාරියට. රෝගීන් බලා ගන්න වෛද්‍යවරු එක්ක වැඩ කරන අය තමයි මේ හෙදියෝ කියන්නේ. ඔප්ටිෂන් කියලා කියන්නේ දෘෂ්ටි විශේෂඥයාට. ඔයාගේ ඇස් සම්බන්ධයෙන් මෙයාලා තමයි කණ්ණාඩි ලබා දීම වගේ දේවල් කරන්නේ. පේන්ටර් කියන්නේ චිත්‍ර ශිල්පියා එහෙම නැත්නම් පින්තාරු කරන්නට. ෆාමසිස්ට් කියලා කියන්නේ ෆාමසියේ ඉන්න බෙහෙත් වෙළෙන්දට. මෙයා බෙහෙත් විකිණීම සම්බන්ධයෙන් කටයුතු තමයි සාමාන්‍යයෙන් කරන්නේ. ෆොටෝග්‍රැෆර් කියන්නේ ඡායාරූප ශිල්පියාට. ඔයාලගේ ෆොටෝස් ගන්න සාමාන්‍යයෙන් වෙඩින් වල තමයි මෙයාලව ගොඩක් දකින්නට ලැබෙන්නේ. පයිලට් කියන්නේ ගුවන් යානා පදවන ගුවන් නියමුවට. ප්ලමර් කියන්නේ ජල නල කාර්මිකයාට. වතුර ජලනල එක්ක තමයි මෙයා කටයුතු කරන්නේ. පොලිටිෂන් කියන්නේ දේශපාලඥයාට නැත්නම් දේශපාලකයාට තමයි පොලිටිෂන් කියලා කියන්නේ. පොලිස්මන් එහෙම නැත්නම් පොලිස් වුමන්. පොලිස් බටයට තමයි පොලිස්මන් කියන්නේ. ඒ වගේම පොලිසියේ වැඩ කරන කාන්තාවට තමයි පොලිස් වුමන් කියලා කියන්නේ. පෝස්ට්මන් කියන්නේ තැපැල් කරුවට ලියුම් බෙදා හරින වැඩේ තමයි මෙයා මූලික වශයෙන් කරන්නේ. රියල් ස්ටේට් ඒජන්ට් දේපල හිමියා. මෙයා සාමාන්‍යයෙන් කරන්නේ එයාලගේ තියෙන නිවාස ඒ වගේම ලෑන්ඩ්ස් විකුණලා මුදල් හොයන එක. රෙසෙප්ෂනිස්ට් කියන්නේ පිළිගැනීමේ නිලධාරියට. සාමාන්‍යයෙන් ආයතනයකට ඇතුල් වෙනකොට ඔයාට මුලින්ම හම්බෙන්නේ මේ රෙසෙප්ෂනිස්ට්. සයන්ටිස්ට් කියලා කියන්නේ විද්‍යාඥයාට. මේගොල්ලෝ තමයි විද්‍යාත්මක පර්යේෂණ කටයුතු කරන්නේ. ෂොප් ඇසිස්ටන්ට් කියලා කියන්නේ කඩේ වැඩට ඉන්න කඩේ සහායකයාට තමයි ෂොප් ඇසිස්ටන්ට් කෙනෙක් කියන්නේ. සෝල්ජර් කියලා කියන්නේ සොල්දාදුවා එහෙම නැත්නම් යුද බටයට. ටේලර් කියලා කියන්නේ ඇඳුම් මහන කෙනාට ඩිසයින් කරලා ඔයාලට අවශ්‍ය කරන ඇඳුම් මහන කෙනා තමයි ටේලර්. ටැක්සි ඩ්‍රයිවර් කොලී රථ රියදුරාට තමයි ටැක්සි ඩ්‍රයිවර් කියලා කියන්නේ. ටීචර් කියන්නේ ඔයාලා දන්නවා ගුරුවරයාට ඔයාලට දැනුමක් ලබා දෙන උගන්වීම් කටයුතු කරන්නේ මේ ගුරුවරු. ට්‍රාන්ස්ලේටර් කියන්නේ පරිවර්තකයාට. මොනවා හරි භාෂාවක දෙයක්
තවත් භාෂාවකට පරිවර්තනය කරන කෙනා තමයි ට්‍රාන්ස්ලේටර් කියන්නේ. ට්‍රැෆික් වෝර්ඩන් කියන්නේ වාහන නැවතුම් පළවල් වල මිනිස්සු හරියට වාහන පාක් කරනවද කියලා චෙක් කරන කෙනාට. ට්‍රැවල් ඒජන්ට් ගමන් එහෙම නැත්නම් චාරිකාවක් යන්න ඔයාට නියෝජිතයෙක් හොයනවා නම් ඔයා මුලින්ම ට්‍රැවල් ඒජන්ට් කෙනෙක් තමයි හමු වෙන්න ඕනේ. එයා ඔයාට උදව් කරනවා කොහෙටද යන්න ඕනේ කොහොමද යන්න ඕනේ කියලා ඒගොල්ලෝ සර්විස් එකක් ඔයාට ලබා දෙනවා. වේටර් එහෙම නැත්නම් වේට්‍රස් වේටර් නැත්නම් වේට්‍රස් කියලා කියන්නේ හෝටලේ වැඩ කරන සේවකයාට. වින්ඩෝ ක්ලීනර් කියන්නේ ජනෙල් පිරිසිදු කරන්නට. සාමාන්‍යයෙන් මේගොල්ලෝ කරන්නේ ආයතනවල විශාල බිල්ඩින් වල ජනේල පිරිසිදු කරන එක. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මේ වගේම වීඩියෝස් බලන්න දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් එකක් දාගෙන යන්න. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.